වත්සලා ඔයා ඉන්නවද? මේ ඔයාගේ වීඩියෝ එක බලමු මොනවද ඇඩ් වෙලා තියෙන අයිටම් කියලා. වත්සලාට ෆේස් ෂීට් මාස්ක් එකක් නම් අනිවාර්යෙන්ම ඕනි කියලා කිව්වා. කිව්වා වගේම ඔන්න වත්සලා ඔයාට ෆේස් ෂීට් මාස්ක් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඇඩ් වෙලා තියෙන්නේ ස්ලීපින් මාස්ක් දෙකක්. ඉතින් ඒක මම විටමින් C ෆ්ලේවර්ස් එකෙන් එකයි බ්ලූබෙරි ෆ්ලේවර්ස් එකෙන් එකයි එකතු කළා. ඊළඟට තියෙනවා අයි ෂැඩෝ ඇප්ලිකේටර් එකක්. ඇවකාඩෝ ෆ්ලේවර්ස් එකෙන් හෑන්ඩ් ක්‍රීම් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට ඇඩ් වෙලා තියෙනවා ස්ට්‍රෝබෙරි ෆ්ලේවර්ස් එකෙන් ලිප් බාම් එකක්. කියුට් කී ටැග් එකක් ඇඩ් වෙලා තියෙනවා. ෆේස් මාස්ක් එකක් තියෙනවා. ඊළඟට තියෙනවා ඉයරින්ග්ස් ඇඩ් වෙලා. නේල් පොලිෂ් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට තියෙන්නේ හෙයා ක්ලිප් එකක්. ඒකට මම මෙන්න මේ මික්ස් කලර් පපි හෙයා ක්ලිප් එක ඇඩ් කරා. අවසානයට වත්සලා ඔයාට ස්ක්‍රන්චි එකයි මිනි ක්ලිප්ස් හතරයි ඇඩ් වෙලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ ෆුල් ඕඩර් එක රෙඩි වුණේ. එහෙනම් ඉතින් අනිත් අයගේ වීඩියෝස් ටිකත් ඉක්මනටම අරගෙන එන්නම්. අදට ගිහින් එන්නම්. බයි බයි.